අර පැන්ට්‍රියේ ෆස්ට් එඩ් බොක්ස් එකක් තියෙනවා කියලා අර මරේ. ඕන්නේ. ඔකට ප්ලාස්ටර් එකක් දැම්මම නම් හරියනවා. ඕන්නේ. මේ විදිහට ගිහිල්ලා උත්තර දෙවි දැක්කොත් එහෙම බය වෙනවා. කලන්තේ වගේද? කොච්චර කිව්වත් අහන්න යන මේ ප්ලාස්ටික් බෝතල් වල අතුර දාගෙන බොන්න එපා කියලා. ඔක බීපන්. උඹට දැන්වත් තේරෙනවද මේකේ බරපතලකම? මේවා කමක් නෑ බං. මේ ගෙදර මිනිස්සුන්ට කරදරයක් වුණා නේද? මට බය මේ දරුවා. ඒක දන්නවා මට ඇත්තට මේ ගැන බයයි බං. ඒත් මොකද කරන්නේ අජන්ත? අපේ මුළු සමාජෙම යමක් කමක් තියෙන නැති හැම එකාම තමන් ගැන විතරක් හිතන ආදේශපාලනයක ගිරිලා ඒක ව්‍යාධියක්. මගේ පවුල, මගේ දරුවා කමක් නැහැ. එහෙමත් හිතන්න ඕනි. ඒත් මුළු සමාජ දේහයම මිත්‍යාවෙන්, ආගමෙන්, තරංගෙන් අන්ධ වෙලා නරුමකම් වලින් පිරිලා කුණු වෙලා පණුව ගහද්දි අපි හිතන්නේ අපේ දරුවා ගැන. අපි ආව ආරක්ෂා කරනවා. අපි ගේවටේ තාප්පයක් බඳිනවා. අපි යාට ගෙනත් දෙනවා ලෝකෙ තියෙන හොඳම දේ. අපි යාගේ පොත්‍රාගේ පුරෝණ පොත්වලින් යාට අහන්න දෙනවා ලෝකෙ තියෙන හොඳම සංගීත සංවනි. යාගේ පරිකල්පන ලෝකෙ පුරෝණ ඒවා. යාව පුළුවන් තරම් සුවපහසුවෙන් තියෙනවා. අපේ දවසක යම මේ ගෙදරින් එළියට බහලා යන්නේ කොහටද? අර නරුම සමාජෙම ඇත්තට. ඇයිදන හොඳින් ඉඳීද? අපිට අපේ දරුවට බය නැතුව එළියට බහලා ජීවත් වෙන්න පුළුවන් මනුස්ස සමාජයක් හදන්න බැරි වුණා සහෝදරයා. එළියේ සමාජෙ කුණු වෙද්දී ගෙදර ඇතුලේ ආරක්ෂාව තියෙනවයි කියලා හිතන එකම ආදේශපාලනිකයි. සමාජාර්ථයෙන් බැරි නම් අඩුතරමින් තමන්ගේ දරුවා ගැන හිතලවත් මේ සමාජය වෙනස් කරන්න ඕනි. අපි එකට මිනිස්සුම පොළඹව ගන්න ඕනි සහෝදරයා. ඒක තමයි අපි තෝරගත්තු මාවත. බයයි. මට ඇත්තටම බයයි. මට ජීවිත ගැන බයයි. මට මගේ පවුල ගැන බයයි. මට මගේ දරුවා ගැන බයයි. උඹ ගැන බයයි. ඒත් අපි මොකද කරන්නේ අජන්ත? උඹට අමාරු උඹගෙන් නිදාගනි. උඹ මන්ටියක් ඉඳලා යන්න.
සර් මේක ඇතුලේ ගියම ඇතුලේ තියෙන ප්‍රශ්න තමයි ඔය අමාරු මේ ළඟම ඉන්නේ උන් තමයි මේක කරකවන්නේ මම ලොක්කත් එක්කලා තියෙන කනෙක්ෂන් සමහරු දන්නු මුන්ට ඕන කරන්නේ මේක අවුල් කරන්න අපි අර බොහොමිට ප්‍රශ්නෙත් ආරංචි වෙලා ලොක්කා මේ දවස්වල මායකලා වචනයක් කතා කරන්න වචනයක් කතා කරන්න අයිසි මංගරි මානසිකෝ වැටලා තියෙන්නේ අපි හෙට යන්න කලින් ඒ ගෙදර වැඩ කරන එක දන්නව පේනවා කියලා එව්වේ සර් කියලා දන්නවා ගැන අනිත් එවුනුත් දන්නවා. බල දැන් ඌට මොනවද කළේ? ඊවැඩෙත් නාගත්තද? නෑ සර්. ඌ කටක් කරින්නේ නෑ. මෙතන වෙන ප්‍රශ්නයක් තියෙනවා. කවුරුරකි කපේ ඇතුලේම ඉන්නවා. ඔයි මම දන්නවා. මම දන්නවා. උනුත් ඉන්නවා. මුනුත් ඉන්නවා. මේක කැඳ හැලියක් වෙලා තියෙන්නේ. කරණේව වහන්නත් ඕන කරපිය වහගන්නත් ඕන මේක දැන් පැටලිලා තියෙන්නේ අයිසේ මේක පැටලිලා තියෙන්නේ මයිකල ලොක වචනයක් කතා කරන්නේ නැහනේ මං හරිම මානසික ප්‍රශ්නයකට පැටලලා ඉන්නේ අයිසේ හරි සර් තමසල මේ දවස් ටිකේ පොඩ්ඩක් එහාට මෙහාට වෙලා ඉන්නවා ඊට පස්සේ බලමු. හරි සර්. කද්ද අප්පා කන්නකෝ කෝ කෑම කන්න අයියෝ අයියම්මේ කෑම කන්න දන්නේ නැහැ කියන්නේ හා කෝ කෝ ගිලින්න ඕක කෝ හපන් අපලා ගිලින් එමාව ඊ වැටුණා අර ලයිට් ගිය වෙලාවේ ඇතිද කෑව ඇති හා
එහෙනම් ඕම පොඩ්ඩක් ඉන්න. බඩ හරස්සනක. කන්න බෑ කිව්වට කාලා ඉන්නේ උල්ලෙන්න. කොකෝ කොහෙද යන්නේ? ඕමින්න. ආයි නිදිමතද? නිදිමතයි? ඔයා හරි ෂෝක්නේ. කෑවහම නිදිමතයි නැගිට්ටහම බඩගිනි. එහෙම හරියන්නේ නැහැ. ඕම පොඩ්ඩක් ඉන්න. අපි දැන් තව ටිකකින් ඇවිදින්න යන්න තියෙනවා. ඕම ඉන්න. අම්මේ. ඇයි? මල් කොහෙද? කොහොමද මම මේව වෙන්නේ? මොකද මේව එවන්නේ? කවුද මේව එවන්නේ? ඔක රජීවගේ ඊමේල් එකෙන් ආවේ. හරි බං. මොකද මේව එවන්නේ? මල රෙද්දක් නේ මේක. මට වෙනින් වැඩ නැතුව. උන් අදත් එනවලු CID එකේ. හරි. දැන් මේ කියනේවට එවිඩන්ස් මොනවා හරි තියෙනවද? ඔඩියෝ රෙකෝඩින්ග්ස් 6ක් තියෙනවා. හොටෙල්ස් 3කට අරන් ගිය CCTV වීඩියෝ ක්ලිප්ස් 4ක් තියෙනවා. එයාගේ නමට සල්ලි වැටලා තියෙනවා. බැංකුවට. එච්චර මෝඩ නෑ. ABL කියන ෆයිනෑන්ස් කම්පැනි එක ඩිපොසිට් කරලා තියෙනවා. තුන් පාරකට. $630,000 මාස දෙකක් ඇතුළත. ඌ කොහොමද ඔය එළියට එන්නේ? තියනවා ඉති මේ. එච්චර සල්ලි හම්බ කරව විදිය නෑ. අප්පා. තමුසේ. තමුසේ මොකද දවස් දෙකක් පෙරට ආවේ නැත්තේ? උණ ගත්තස? උණ. දැන් හොඳද උණ? දවස් දෙකෙන් ඔන්න හොඳ වුණා. මොකක්ද ඒ වුණා? සෝරි සර්. තමුසෙට ඕන ඕන වෙලාවට මෙතෙන්ට යන්න දෙන්න. මේක අම්බලමක් නෙමෙයි. දවස් දෙකක් මෙතන එක බල්ලෙක් නැහැ. කාට එකක් ගෙන්න ගන්න. තමුස කොහෙද යන්නේ? කාට එකක් ගෙන සර්. දැන් අපි මොකද්ද ඔකට කරන්නේ? සර් ලේඅවුට් එකට දාන ඕයි වෙනින් මොනවා කරන්නද? දැන් ඉතින් කොහොමත් එක කොළඹට ගෙනියන ලබන සියලුම භාණ්ඩ යුද්ධෝපකරණ සහ කෑම ආදිය
නැව මගින් වෙනත් ගබඩාවකට ගබඩා කොට තබනුවේ කොළඹ වරාය තුළ. කියවන කියවන කොළඹට පමණක් නොව කොළඹ හරහා වෙනත් රටවලටත් ගෙන යනු ලබන එවන් බඩු ආදිය පැටවූ නැව් නවතා තබන්නේද වරාය තුළය. කෙටි ගන්න නංගි ගන්න මේවද? ඔව්. මේ මං ගන්නම තමයි. හොඳේවා. සුදුද. මේ ඒවම තමයි. සුදුයි. ගන්න. හොඳට ගන්න. ඔන්න දැන් හරිනේ. හරි. අපි නම් ගිහිල්ලා එන්න. ඉක්මනට එනවා. කලබල කරගන්න තු ඉන්න. අපි ගිහලා එන්න ආන්ටි. යන්න. ගිහිල්ලා එන්න අයියේ.